ආයුබෝවන් සුබ උදෑසනක් කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ අංක 1 සැමට කලින් සත්‍ය හරියටම කියන සියත උදෑසන පුවත් විකාශයයි මේ මම ලක්ෂිකා ප්‍රනන්දු ප්‍රතිමෙන් සිරස්තල පොහුර ආනයනයට වැය කරන මිලියන 80000 ගොවියාට ලැබෙන්නට සලස්වනවා ජනපති අවධාරණය කරයි අපේ රට මේ වන විට බලවතුන්ගේ සූදු පිටියක් බවට පත් වෙලා විපක්ෂ නායක කියයි උපන් ගේම වැසී ගිය මැදවචියේ ආර්ථික මධ්‍යස්ථානය ප්‍රතිවෙන් දේශීය පුවත් පොහොර ආනයනයට වැය කෙරෙන මිලියන 80000ක මුදල ගොවියාට ලැබෙන්නට සලස්වන බව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා පවසනවා ඒ ඊයේ පෙරවරුවේ ජනාධිපති කාර්යාලයේ පැවති ශ්‍රී ලංකා ජාතික ගොවි සංවිධානයේ නියෝජිත හමුවේදී ශ්‍රී ලංකා ජාතික ගොවි සංවිධාන බලමණ්ඩල දිස්ත්‍රික් ගොවි නියෝජිත හමුව ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් ජනාධිපති කාර්යාලයේදී පැවැත්ුණා ගොවීන් 111කගෙන් ගොවි සංවිධාන 17000කින් සහ ගොවිජන සේවා මධ්‍යස්ථාන 563කින් සමන්විත මෙම බලමණ්ඩලයේ නියෝජනය කරමින් නියෝජිතින් පිරිසක් වසිටියා මෙහිදී පැරණි වගාක්‍රම වලට නැවත යොමු වී වස විසෙන් තොර ආහාර වේලක් ජනතාවට ලබා දීම තමන්ගේද පරම යුතුයකම සහ වගකීම බවයි ගොවි නියෝජිතින් පෙන්වා දුන්නේ මේ නිසා නිරෝගිමත් අනාගත පරපුරක් වෙනුවෙන් ජනාධිපතිවරයා තැබූ පියවරට ගොවි ජනතාවගේ ප්‍රණාමය හිමිවන බවත් යුද්ධය අවසන් කළ ආකාරයට සමස්ත රටවැසියා වෙනුවෙන් සියලු ගොවීන් එක් කණ්ඩායමක් යටතේ කාබනික පොහොර අභියෝගය ජය ගැනීම සඳහා ජනාධිපතිවරයාට සහාය දක්වන බවට ගොවි නියෝජිතින් සහතික වූ බවයි ජනාධිපති මාධ්‍යංශයෙන් නිකුත් කළ නිවේදනයක දැක්වෙන්නේ මෙහිදී ජනාධිපතිවරයා ප්‍රකාශ කර ඇත්තේ මේ හදිසියේගත් තීරණයක් නොවන බවයි. ගොවි විශ්‍රාම වැටුප ඉහළ නැංවීමට රජය අවධානය යොමු කර ඇති බවත් මෙහිදී මහින්දානන්ද අලුත්ගමගේ අමාත්‍යවරයා ප්‍රකාශ කර තිබෙනවා. වැව් අමුණු ඇලවේලිය ප්‍රතිසංස්කරණ කිරීමේ ගිවිසුම් වලට එළඹීමේදී මෙතෙක් ගොවි සංවිධාන වලට ලක්ෂ 20කට සීමා කර තිබූ කොන්ත්‍රාත් මුදල රුපියල් ලක්ෂ 100 දක්වා ඉහළ නැංවීමටත් ජනාධිපතිවරයාගේ අනුමැතිය හිමි වී තිබෙනවා. මේ තීරණය හදිසියෙම මං ගත්ත දෙයක් නෙමෙයි සෞභාග්‍ය දැක්ම 69 ලක්ෂයක් ඡන්දෙ දීපු ඒ ප්‍රතිපත්ති ප්‍රකාශනය ගත්තනම් ඒකේ අපි පැහැදිලිවම කියලා තියෙනවා අපි මේ රසායනික පෝර සහ කෘෂි රසායනික ද්‍රව්‍ය ගෙන්වීම අපි සම්පූර්ණයෙන් තහනම් කරනවා කියන කාරණේ අපි ජනතාව වෙතට ඉදිරිපත් කළා උන්ගේ අනුමැතිය අරගෙන තිබෙනවා ඇත්ත වශයෙන්ම අපි 100ට 100ක් මේ කාබනික පොහොරවලට යනවා කියන එක කිව්වෙන් පස්සේ මුළු ලෝකෙම විශාල පැසසුම් අපේ රටට ලැබුණා මේ ගත්ත තීරණය පිළිබඳව. දැන් අපි දන්නවා අද ඔය කාබනික පොහොරවල් ගෙන්වීමට විරුද්ධව කතා කරන අය කන්නේ කාබනික පොහොරවලින් හදපු ආහාර. ඒව කාලා අනිත් අයට කවන්න හදනවා වස විස දාලා හදපු කෑම. මේකෙන් දුක් විඳින්නේ කවුද? ගොවියා. ගොවි මහතුන් පවුල් කීයක් අද වකුගඩු රෝගෙන් පෙළෙනවද කෘෂිකර්මාන්තයේ වෙනුවෙන් අපි දන්නවා තමුන්නාන්සලා දන්නවා ගොවි මහතුනුත් දන්නවා පසුගිය අවුරුදු පහ තුල එකට ප්‍රමුඛත්වයක් දීලා තිබුණේ නැහැ අපි කෘෂිකර්මාන්තයට විශාල ප්‍රමුඛත්වයක් දුන්නා අපේ ප්‍රතිපත්තිය තුල දුෂ්කරතා මැද වැඩ කළහොත් එහි ප්‍රතිඵල කවදා හෝ රටට ඉතිරිවන බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. ඒ දිවයින පුරා ගම්මාන 500ක් සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන ලෙස සංවර්ධනය කිරීමේ සමාරම්භක අවස්ථාවට එක් වෙමි. දිවයිනපුරා ගම්මාන 500ක් සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන ලෙස සංවර්ධනය කිරීමේ සමාරම්භක උත්සවය අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතාගේ ප්‍රධානත්වයෙන් අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. ඒ අනුව නුවරඑළිය, මන්දාරම් නුවර, බෝංචි හා කෝපේ නිෂ්පාදන ගම්මානය, පේරාදෙණිය, උඩු ඊරියගොල්ල මල් නිෂ්පාදන ගම්මානය සහ යාපනය, සඳිලිපායි, පිරාන්පත්රු තල නිෂ්පාදන ගම්මානය සෞභාග්‍ය නිෂ්පාදන ගම්මාන ලෙස නම් කරමින් ඊට අදාළ සමුරු ඩිජිටල් පුවරු අග්‍රාමාත්‍යවරයාගේ ප්‍රධානත්වයෙන් නිරාවරණය වුණා. බුදන්නවා වසංගත தત્ත්වයේ යන්නේ මුළු ලෝකයේම විවිධ දුෂ්කරතා වලට මුහුණ පෙළලා තියෙනවා. රටක් විදිහට අපටත් මේ දුෂ්කරතා අඩු වැඩි වශයෙන් තියෙනවා. නමුත් සියලු දෙනාගේම සහයෝගයෙන් එන්නත් කරන වැඩපිළිවෙල ක්‍රමවත් වී ඉදිරියට ගෙන යන්න අපට අද හැකි වෙලා තියෙනවා. ජනතාව ඒ ගැන විශ්වාසය තබලා කටයුතු කිරීම රජයට ලබා දෙන ශක්තියක් බව මම මෙහිදී මතක් කරන්න ඕන. දේශීය ආර්ථිකයේ නගා සිටුවීම රට සංවර්ධනය කරගෙන යාමේ අපේ අරමුණ වෙනුවෙන් අපි වැඩ කරන බව ජනතාව සිහිපත් කරන්න ඕනේ. විරුද්ධ පක්ෂේ නම් කැමති කොයි කියලා මුකුත්ම නොකර ඉන්නවා නම්. මොකද කොයි නැතුවවත් මුකුත් නොකර හිටපු අය මේ කාලේ හිටියා නම් කොහොමද කියලා බලා ගන්න තිබුණා. මේවා හංගන්න පුළුවන් කාරණා නොවේ ජනතාවගෙන්. යාළුවෝ මේවා අහන්න. ඒ නිසා දුෂ්කරතා මැද අපි වැඩ කළොත්
ප්‍රතිඵලය කවදාහරි මේ රටට ඉතුරු වෙනවා කියන විශ්වාසයෙන් අපි වැඩ කරමු. මේ අතර ශ්‍රී ලංකා ඇඟලුම් සන්නාම සංගමය හා ශ්‍රී ලංකා සිල්ලර වෙළඳුන්ගේ සංගමය මුහුණපා ඇති ගැටලු සම්බන්ධයෙන් උ සාකච්ඡාවක් අරලියගහ මන්දිරයේදී පැවැත්ුණා. ව්‍යාපාර නඩත්තු කරමින් සේවකීන් තවදුරටත් සේවය තබා ගැනීමද දුෂ්කර වී ඇති නිසා ඔවුන් ඉවත් කිරීමට සිදුවන අවස්ථා හැර වෙන විකල්පයක් නොමැති බව කි මෙම සංගම්වල නියෝජිතයින් එසේ සේවකෙන් ඉවත් කිරීමද දුෂ්කර කාර්යයක් වී ඇති බව පෙන්වා දුන්නා. අග්‍රාමාත්‍යවරයා විශේෂයෙන්ම මෙහිදී අවධාරණය කර සිටියේ සේවකීන් ඉවත් කිරීම වෙනුවට ඔවුන් රැකගනිමින් මෙම වසංගත තත්ත්වයේ හමුවේ මුහුණපා ඇති අභියෝගයන්ට මුහුණ දෙන ලෙසටයි. බැංකු ණය සහන ලබා ගැනීම, ණයවර ලිපි විවෘත කිරීමේදී ඇති ගැටලු විසඳා ගැනීම, ඇඟලුම් සේවකීන් සඳහා එන්නත් කරණය, කොවිඩ් මාර්ගෝපදේශ වලට අනුව නිමි ඇඳුම් අලෙවිසල් විවෘත කිරීමට අවසර ලබා ගැනීම, සේවක අර්ථසාධක අරමුදල් සහ සේවා නියුක්තිකින්ගේ බාහිර අරමුදලේ ගැටලු සම්බන්ධයෙන් පැමිණ සිටි නියෝජිතයින් අදහස් පළ කළා. රටේ වර්තමානයේ පවතින තත්ත්වයන් හමුවේ ව්‍යාපාර හා වෙළඳාම් පවත්වා ගැනීම සඳහා මුදල් අමාත්‍යාංශය ඔස්සේ හදිසි සහන ණය ලබා දෙන ලෙසද මෙහිදී අග්‍රාමාත්‍යවරයාගෙන් ඉල්ලීමක් කර තිබෙනවා. අපේ රට මේ වන විට බලවතුන්ගේ සූතු පිටියක් බවට පත්ව ඇති බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ සමගී තරුණ බලවේග කෘත්‍යාධිකාරී මණ්ඩල රැස්වීමට සහභාගී වෙමින් අපේ රටේ ආර්ථිකය කඩාවැටෙන තැනටදී බම්කොලොත් භාවයකට පත් වෙමින් පවතී. මම සලහන් කරන්නට කැමතියි ෆිච් ණය ශ්‍රේණිගත කිරීමේ. මේ වෙන විට අපේ රටේ විශාලතම බැංකු දැඩි අවදානම් තත්ත්වයකට ඇවිල්ලා තියෙනවා කියන එක මේ ශ්‍රේණිගත කිරීමේ ආයතනය බොහොම පැහැදිලිව ප්‍රකාශ කළා. ඒ වගේම මම පැහැදිලිව කියන්න කැමතියි මේ ස්ටෑන්ඩඩ් ඇන්ඩ් පුව ණය ශ්‍රේණිගත කිරීමේ ආයතනය මේ රටට දීලා තියෙනවා ට්‍රිපල් සී ප්ලස් රේටින් එක. මේ ට්‍රිපල් සී ප්ලස් රේටින් එක තුල හොඳට අහගන්න අපේ රට දැන් ඉන්නේ මොසැම්බික් රටේ මට්ටම, ඇංගෝලාව කියන රටේ මට්ටම, ඒ වගේම කොංගෝ කියන රටේ මට්ටම. රට ආරක්ෂා කරනවායි කියලා, රට රැක ගන්නවායි කියලා, ආර්ථිකය ගොඩනගනවායි කියලා, සුපිරි සංවර්ධනයක් ගේනවායි කියපු කණ්ඩායම අපේ රට වටලා තියෙනවා ඇංගෝලාව, කොංගෝ, මොසැම්බික් මට්ටම. ඉතින් මේ බැංකු පද්ධතියේ ශ්‍රේණිගත කිරීමේ ආයතන බැංකු වලට අවදානමක් තිබෙනවායි කියන කාරණාව තුළ ඒක මහා භයංකාර සංඥාවක්. බැංකු පද්ධතිය කඩාවැටුණු රටක මොකක්ද සිදුවෙන්නේ කියන එක බොහොම පැහැදිලිව ග්‍රීසියෙන් ආජන්තිනාවෙන් මෑත කාලේ අපි ඉගෙනගෙන තිබුණා. අද අපේ රට බලවත් රටවල්වල සූදු පිටියක් බවට පත් වෙනවා. දැන් අපේ රටේ රට කේන්ද්‍ර කරගෙන සූදුවක් ක්‍රියාත්මක කරනවා. අප රට සම්පූර්ණයෙන්ම බාල්දු කරලා තිබෙනවා. රටේ ආත්ම කරුත්වය වටකරලා තිබෙනවා. අද අපේ රට ජාත්‍යන්තර වෙන්දේසියකට ලක් වෙනවා. සිය වගාවට අවශ්‍ය පොහොර ප්‍රමාණවත් ලෙස නොලැබීම හේතුවෙන් රට පුරා ගොවි ජනතාව උද්ඝෝෂණ සංවිධානය කර තිබුණා. සිය වගාවන්ට අවශ්‍ය පොහොර සපයා ගැනීමට නොහැකිව දැඩි ලෙස පීඩාවට පත්ව සිටින ගොවි ජනතාව රට පුරා විරෝධතා සහ උද්ඝෝෂණ සංවිධානය කර තිබුණා. මිනිපේ ගොවි ජනපදයේ ගොවීන් පිරිසක් මිනිපේ හය කණුව අඹගහ පැලැස්ස ප්‍රදේශයේ වෙල්ලෑයක සිට තමන්ගේ කුඹුර සඳහා පොහොර සහ කෘමිනාශක ලබා දෙන ලෙස ඉල්ලා විරෝධතාවයක් සංවිධානය කර තිබුණා. දකල දිරිම් බිරි දිරි ලංකාවට 2019 පස්සේ ප්‍රබල තාපයක් මහජන ජනතාවට කොරෝනාවකුත් නේ අද්දී රට කරවන මඩි තර කරද්දී දිනෙන් දිනම බඩු මිල ඉස්සේ හෙටගෙන හිතන්නේ කොහොමද දෙවියනි ඒකයි මේ විදියට බැස්සේ ණය වී කරපු ගොවිතැන තුත්තිරි වාගේ පොර නැති නිසා අත්නක් නැහනේ ඉතියෝපියාවට රට ටික ටික ලංවේ මැතිවරණයේදී තොපි ඔක්කොම විසිවේවි. විරෝධතාව අවසානයේදී විරෝධතා කරුවන් දේවකන්නලව්වකට එක්ව සිටියේ මේ අයුරින්. සමස්ත ලංකා ගොවිජන සම්මේලනයේද පොහොර ගැටලුව මුල් කරගනිමින් සීගිරිය ප්‍රදේශයේදී උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. කාබනික වගාවට අපේ කිසි විරෝධයක් නැ අපි ඒ වෙනුවෙන් පෙනී ඉන්න සංවිධානයක් සමස්ත ලංකා ගොවිජන සම්මේලනය. හැබැයි ආණ්ඩුව මේ ගත්ත
තීන්දුවත් එක්කම කද්ද සිද්ධලා තියෙන්නේ අද මේ ගොවියෝ කෑ ගහලා බයින්නේ කාබනික වගාවට ඒ තනට මේ ගොවියගේ මනස නිර්මාණය කෙරුවේ මේ තීන්දුව කුෂිකර්ම ඇමතිතුමෝ අපි ඔයාට කියනවා වාද මාධ්‍ය සාකච්ඡාවක් කරලා අපට චෝදනා කරනවා ගොවියට ප්‍රශ්නයක් නෑලු මහින්දානන්ද එකවතාවක් කියනවා 1% විතර තමයිලු පොර ප්‍රශ්න තියෙන්නේ ඊළඟට තව වංගයක් කිව්වා 4% විතර තමයිලු තියෙන්නේ අද කියනවා 5%ලු තියෙන්නේ 5% නම් පොර ප්‍රශ්න තියෙන්නේ දවසකට 100 ගණන් උද්ඝෝෂණ ව්‍යාපාරවලට දහස් ගණන් ඒවට සම්බන්ධ වෙන්නේ 5% තියෙන හින්දාද මණ්ඩාරගම කිඳෙල් පිටිය මන්සන්දියේදීද පොහොර ගැටලුව මුල් කරගනිමින් උද්ඝෝෂණයක් පැවැත්තුණා මේ පළාතේ ගාම් සේවා වසන් 20ක් පමණ කොළගොවි දෙනින් තම හැමෝම ජීවත් වෙන්නේ විශේෂයෙන්ම තරුණ පිරිස් රජයෙන් අපි කල්දාක රස්සාවල් මේ පිටි සිල්ලන්නේ මේ මිනිස්සුන්ට ඕනේ එදිනදා ජීවත් වෙන්න කාටවත් අඩක් පහන් නැතුව ගොවි තැන්කවල ජීවත් වීමේ හැකියාවක් විතරයි මිනිස්සුන්ට අවශ්‍යලා තියෙන්නේ කාබනික පොහොර කොට්ටයක් රුපියල් 850ක් වෙනවා යූරියා කිලෝ එකක් ගහන ප්‍රමාණයකට කාබනික පොහොර කොට්ටයක් අවශ්‍ය වෙනවා ඉතින් රුපියල් 30යි රුපියල් 30ක් යන එකට රුපියල් 850ක් යනකොට මේ කොළමිටියකට කීයක් වෙනවද කියලා නිකන් හිතලා බලන්න පොහොර ගැටලුව මුල් කරගනිමින් බදුල්ල ඌව පර්ණගම ප්‍රදේශයේද උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා අසනලා ඉන්නේ මිනිස්සුන්ට පොහොර ටික ලබා දෙන්න කියලා තමයි අඳුර කියන්නේ අද කුකුල් පොහොර මිටිය රුපියල් 350යි කොම්පෝස්ට් පොහොර මිටිය හොයා ගන්න නැහැ අපි කැමති කාබනික වගාවත් එක යන්න කැමති අපි හැබැයි කාබනික වගාව විතර මේක කරන්න බෑ රසායනික පොහොර මෙරට තුල කලක සිට භාවිත කිරීම හේතුවෙන් ජනතාව රෝගී වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී මදුර විතානගේ මහතා පවසනවා එක්කොළඹ පැවති මාධ්‍ය හමුවකදී सीमा सहित जेवीपी पुद्गलिक समागम सीमा सहित एस जे बी समागम मेवेलावे खनगाटुंग युतुव मट किया सिद्धवेनवा कृषि रसायन वस विषवेनुंग फेनी सिटीन ये कृषि रसायन समागम कोटस्कार अध्यक्ष मंडल कट्टी मैं कथाकर मुखद मम मे अद गिनावा मे बेहेद मे बेहेद गे मे बेहेद මේ බෙහෙත් ජාති මිනිස්සු 1000ක් ගත්තොත් 150ක 200ක් මෙන්න මේ ක්ලිනික් පොත දිනවා. ඒතකොට මෙහෙම ක්ලිනික් පොත් ඇති උනේ ඇයි කියන එක ගැන අපි ලොකු සාකච්ඡාවක් පහුගිය දවස්වල කරා. ඇත්තටම පස ලෙඩවීමත් එක්ක මුළු සමස්ත රටම අද මිනිස්සු ලෙඩ වෙලා තිනවා. අපේ රටට ආවිනික වූ දේවල් අපේ කම නැති කරලා අද මහා දෙවන්ත විනාශයක් අපේ රට අත් කරලා දීලා තිනවා. ඉතින් මං හිතන්නේ ජනාධිපතිතුමා මහා දෙවන්ත පියවරක් අරගත්තේ මේ රටේ වකුගඩු රෝගීන් ඉන්නවා 150,000. එතකොට අද වකුගඩුව බද්ධ කරන්න අවශ්‍ය රෝගීන් ඉන්නවා 30,000. කවුරුවත් කියන්නේ මේක හොඳ නැහැ කියලා. හැමෝම කියන්නේ මේක හොඳයි කියන කාරණේ. හැබැයි හොඳයි කියලා කිව්වට කියනවා මේක කරන්න තිබ්බේ ක්‍රමක්‍රමෙන් කියලා. මං අහන්නේ මොකද්ද මේ ක්‍රමක්‍රමෙන් කියන කාරණේ? ගොවියාගේ ඔළුවට දෙනවා මේක කරන්න තිබ්බේ අපිට එකපාරම නෙමෙයි කියන කාරණා. මම පිළිගන්නවා මේ අවස්ථාවේ. ඇත්තට මේක තමයි හොඳම වෙලාව මේක කරන්න. ඉතින් මාධ්‍ය විසහට ඇවිල්ලාද මොනවද කියන්නේ? අද කියන්නේ මේක මේ ආණ්ඩුවක් විදිහට फेल फेल जनाधिपतिमारे करण अभी बल तुना करण पूर्वअन कारण अभी पीलिगण तुन पास බුදුදහමේ පෙන්වා දී ඇති මරණසන්න මොහොතේ දර්ශනීය වන පංච නිමිති වර්තමාන ආණ්ඩුව ඉදිරියේද පහළ වී ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතා පවසනවා ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින් මරණසන්න අවස්ථාවේ දර්ශන වෙන පංච නිමිති ගැන බුදුදහම වාසිය දේශනා කරලා තියෙනවා අග්නි ජාලාවන් දර්ශන අග්නිජාලාවන් පෞගේටිගේ දර්ශන වෙනවා මේ නැව් ගිනි අරගෙන අන්ධකාරයේ දර්ශනය වෙනවා බුද්ධකර ආසන්න කාලයක් රට අන්ධකාරයි ඊළඟට වන සතුන් සහ කැලෑ දර්ශනය වෙනවා මේ දවස්වල සතුන් මැරෙනවා කැලෑ කපනවා මියගිය ඥාතීන් දර්ශනය වෙනවා කොරෝනා නිසා 3000 කට විමානයක් කවරපතුවා මැරෙනවා එතකොට මියගිය ඥාතීන් දර්ශනය වෙනවා රටේ ජනතාව දෙවි දේවතාවන් දිව්‍ය ලෝක දර්ශනය වෙනවා අණ්ඩු අය නම් දිව්‍ය ලෝක වල තමයි ඉන්නේ ඒගොල්ලන්ට දවස ගානේ දිව්‍ය ලෝක පේනවා ඉතින් පංච නිමිති දර්ශනය වීම හරහා මරණසන්න අවස්ථාවේ තමයි මේ ආණ්ඩුව ඉන්නේ කියන එක තමයි අපිට කෙටියෙන් කියන්න තියෙන්නේ මුදල් අච්චු ගැහිම පිළිබඳව දැන් අපි ඉන්නේ ලෝකේ පළවෙනි ස්ථානයේ ගොඩක් ඒ වගේ අන්තිම ස්ථානයේ හැබැයි මුදල් අච්චු ගැසීමෙන් අපි ඉන්නේ ලෝකේ පළමු ස්ථානයේ ආණ්ඩුව බලයට පත් වෙලා දින තුන 500 ගණනක් මට මතකෙ විදියට රුපියල් ට්‍රිලියනයක් අච්චු ගහලා ඉවරයි බැසිල් රාජපක්ෂට පුළුවන් නම් මේ ආර්ථිකය ශක්තිමත් කරන්න 2010 ඉඳන් 2015 වෙනකම් එතුමාට පුළුවන් වෙන්නේ දැන් 2015 පෙරදුන වෙලාවේ ඒ පිළේ කට්ටේ කාටද බැන්නේ බැසිල් තමයි මේක කෑවේ කෑවේ ඇනුනේ බැසිල්ට තමයි පෙරදුනේ මහින්ද රාජපක්ෂ මහත්තයා ගෙදර ඇවිල්ලා කියපෝ හා දෙමු දැන් බැසිල් එනකම් බලන් ඉන්නවා මේ වැඩේ කොටදා අනුරාධපුරේ බණ්ඩාර සහ කතරගම කියන නිවාඩුන කියන හතන හතරම පෞද්ගලික අංශයට දෙන්න උත්සාහ කරන සලස්මක් පිළිබඳව මේ අපිට කියන්නේ වෙන කවුරුත් නෙමෙයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ ඉන්න මේ වෘත්තීය සමිතියෙන් තමයි අපිට මේ තොරතුරු එවලා තියෙන්නේ
අපේ ජොන්ස්ටන් ප්‍රාන්තු මැතුමා ඊ පෙරද හරි කතාවක් කිව්ව. දැන් උද්ඝෝෂණ වැඩි, වැඩ වර්ජන වැඩි, මිනිස්සු දඟලනවා වැඩි. මේක හරියන්නේ නැහැ. මේකට කරන්න තියෙන්නේ මේ ජනාධිපතිතුමයි අගමැතිතුමයි මේ හොඳ වැඩි. අර කාක් එක් මරලා තට්ටක් එල්ලනවා අපි දැකලා තියෙනවා ඔය ගෙවල් වල ඉස්සර වෝදුර වලින් බේරගන්න. ඒ නිසා කාක් එක් මරලා තට්ටක් එල්ලුවා නම් හරි කියලා. මේක සහැල්ලුවෙන් ගන්න පුළුවන් කාරණයක් නෙමෙයි. අදවන විට රටේ නීතිය ක්‍රියාත්මක වන්නේ ධනවතුන්ට සහ රජයේ හිතවතුන්ට පක්ෂග්‍රාහීව බවට ජනතා විමුක්ති පෙරමුණේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී බිමල් රත්නායක මහතා චෝදනා කර සිටිනවා. ඒ පක්ෂ මුලස්ථානයේ පැවති මාධ්‍ය හමුවකදී ගෝඨාභය රාජපක්ෂ මහතා ඡන්දෙදි කිව්වේ එතුමා රට සහ මුලින්ම ආරක්ෂා කරනවා කියලා. විවිධාකාර ත්‍රස්තවාදයක්. එසේ තිබේදී යුද්ධ කාලෙත් නොතිබිච්ච දරුණු නීති සහ සුවිශාල යුද්ධගති පාවිච්චි කරන්න ඕන කරන නීති සහ යුද්ධගති පාවිච්චි කරන්න ඕන ආයතන පාවිච්චි කරපු ආයතන ක්‍රමවේද පාවිච්චි කරමින් ඉන්නවා. අද රටේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ ධනවතුන්ට බලවතුන්ට සහ ආණ්ඩු පක්ෂයට සම්බන්ධ හිතවතුන්ට පක්ෂග්‍රාහීව කියන එක. දැන් ඔබ දන්නවා මෑතකදී සිරකරුවන් ගණනාවක් නිදහස් කළා. කුමක්ද කලේ මුලින්? අපි දැනගෙන හිටියා මේ ගොනා හැරෙන්නේ මොන පැලේ කන්නද කියලා. පොසොන් පොයදා තමන්ට බොහොම හිතවත්කම් තියෙන තමන්ට බොහොම උදව් කරපු මාධ්‍ය ආයතනයක ප්‍රධානීගේ සහෝදරයෙක් නිදහස් කරා. දැන් මෙතන නිදහස් කරපු අය අතර එල්ටිඩී සිරකරුවන් 16ක් ඉන්නවා. අපි දකින දේ තමයි මේ සියල්ල කරේ කුමක් වෙනුවෙන්ද කියන අරමුණම් අපිට පැහැදිලි වෙනකොට තමයි අපිට පේන්නේ මේ ආණ්ඩුව ඕන නීතියක් ඕන දෙයක් කඩන්න ලෑසි තමන්ගේ දේශපාලන උමනාවන් ඉන්නවා. විශේෂයෙන්ම අපි මෙතන ජනතාවට කියන්න කැමති මේ රට රකින්නවා මේ ත්‍රස්තවාදය මර්ධනය කරනවා මෙන්න මේ වගේ වචනවලටම ආවෙලා මේ වර්තමාන ආණ්ඩුව කරන්නා වූ ඊටාම ප්‍රජාහන්ත විරෝධී ගමනක් යන්න හදන ගමන තේරුම් ගන්න කියන එකත් විශේෂයෙන්ම ඊටාම පටු දේශපාලන උමනාංගනුවෙන් කරන්නා වූ මේ කටයුතු නිසා රට තමයි අර්බුදයට ලක් වෙමින් තිබෙන්නේ GSP ප්ලස් එක වගේ එකකුත් ලංකාර නැති වුණොත් මම හිතන අපි ඊටාමත්ව දරුණු ආගාධයකට වැටෙනවා එහෙම තවදුරටත් මේ විදේශීය බලවතුන්ගේ ග්‍රහණයට තවත් ලක් වෙනවා එක්ස්ප්‍රෙස් වල නෞකාව ගිනිගැනීමේ සිද්ධියේ ප්‍රධාන සැකකරුවෙක් වශයෙන් ඉදිරිපත් කළ එම නෞකාවේ දේශීය නියෝජිත සමාගමේ සහකාරී සාමාන්‍ය අධිකාරී සංජීව සමරනායක නැමැත්තා අපමත මුදාහරණ ලෙස කොළඹ මහාධිකරණය නියම කර තිබෙනවා. අදාළ සමාගමේ සහකාරී සාමාන්‍ය අධිකාරී සංජීව ලංකාප්‍රිය සමරනායක මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත ඉදිරිපත් වීමෙන් පසුව අත්අඩංගුවටගෙන කොළඹ මහාධිකරණ විනිසුරු දමිත් තොටවත්ත මහතා හමුවට ඉදිරිපත් කළා. මෙහිදී පැමිණිල වෙනුවෙන් පෙනී සිටි නියෝජ්‍ය සොලිසිටර් ජෙනරාල් මාධව තෙන්නකෝන් මහතා මෙම සැකකරු අදාළ නඩු කටයුත්තේ පසුවන සැකකරු වශයෙන් නම් කරන ලෙස ඉල්ලා සිටියා. සැකකරු වෙනුවෙන් පෙනී සිටි ජනාධිපති නීතිඥ අනුර මැද්දේගොඩ මහතා අධිකරණයේ හමුවේ කරුණු දක්වමින් මෙම සැකකරු අපමත මුදාහැරීමේ නියෝගයක් නිකුත් කරන ලෙස ඉල්ලා සිටියා. ඒ අනුව අදාළ සැකකරු රුපියල් ලක්ෂයක මුදල් ඇප සහ රුපියල් ලක්ෂ 10 බැගින් වූ ශරීර ඇප දෙකක් මත මුදා හැරීමටයි මහාධිකරණ විනිසුරුවරයා නියෝග කළේ. මෙම නෞකා ගිනිගැනීම හේතුවෙන් මුහුදු ජීවීන් 200ක් පමණ මියගොස් ඇති බව නීතිපතිවරයා අධිකරණයේ හමුවේ ඊයේ දින තහවුරු කළා. මෙම මුහුදු ජීවීන් මිය යාමට හේතුව ලෙස රාජ්‍ය මාත්‍ය නාලක ගොඩහේවා මහතා සහ රජයේ ඇතම් අමාත්‍යවරුන් මෙන්ම විවිධ පාර්ශ්වයන් පෙන්වා දුන්නේ වාරකන් කාලයේදී මෙලෙස මුහුදු ජීවීන් මිය යන බවයි. මේ අතර එම ප්‍රකාශය සිදු කළ නාලක ගොඩහේවා රාජ්‍ය අමාත්‍යවරයා ඉල්ලා අස්විය යුතු බව පූජ්‍ය ආචාර්ය ඕමල්පේ සෝභිත හිමියන් පැවති මාධ්‍ය හමුවකදී ප්‍රකාශ කළා. රාජ්‍ය අමාත්‍යවරයාගේ අනුවන අදූර දර්ශී පක්ෂග්‍රාහී අදහස් ප්‍රතික්ෂේප කරමින් මෙන්න 39 දිනකගෙන් යුතු විශේෂඥ කණ්ඩායමක් වාර්තාව ඉදිරිපත් කළා තියෙනවා. මෙවන් පරිසරයක එක්ස්ප්‍රෙස් පර්ල් නෞකාව වෙත එල්ලවන බරපතල චෝදනා අවම කරන්න හේතු වන විදිහේ වචන රාජ්‍ය ඇමතිවරයෙකුගෙන් නිකුත් වීම ජාතියේම අවාසනාවක්. නාලක ගොඩහේවා වැනි අයට දඬුවම් දිය යුතුයි. ඔවුන් තමන්ගේ වගකීම පැහැර හැරලා තියෙනවා. සත්‍ය වශයෙන්ම මහත්වරුන් හැටියට එවන් අය තමන්ගේ වගකීම් වලින් ඉල්ලා අස්විය යුතුයි. මෙතර පානදුර පිංගත් වෙරළ තිරයට මියගේ යෝධ කැස්බෑවෙකුගේ සිරුරක් ගොඩ ගසා තිබුණා. එක්ස්ප්‍රෙස් වල නෞකා ගිනිගැනීම සිද්ධියට අදාළව මෙරටට ලැබෙන වන්දි වලින් 70%කට නෝඩු මුදලක් එම සිද්ධියෙන් හානියටපත් සාගරයේ ආරක්ෂා කිරීමේ වැඩපිළිවෙලක් සඳහා යොදවන ලෙස රජයේ වෙත නියෝගයක් නිකුත් කරන්න ඉල්ලා ශ්‍රේෂ්ඨාධිකරණයට මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් වුණා. පරිසර වේදිනියක වන ආචාර්ය අජන්තා පෙරේරා සහ ජෙරන් ජගදීසන් යන අය විසින් මෙම පෙත්සම ඉදිරිපත් කර තිබෙනවා. මේ අතර මෙම නෞකා ගිනිගැනීම සම්බන්ධයෙන් කොළඹ ව්‍යාපාරිකින්ගේ සංගමය ප්‍රතිමාත්‍ය හමුවකදී මෙලෙස අදහස් පළ කර සිටියා. කාගෝවල
වෙලාවෙ ඩුබායි රටේ මේ ලංකාවේ වැඩ කරන අපේ විදේශ ශ්‍රමිකයන්ගේ මේ රට විරුවන්ට වසර දෙකක කාලයක් විදේශ රටක වැඩ කරාට පස්සේ රජය විසින් දීලා තියෙනවා ඩොලර් 1500ක විතර ඇලවුන්ස් එකක්. ඔවුන්ට මේ ඇලවුන්ස් එකට ඔවුන්ට මේ රටට බඩු ගේන්න පුළුවන්. මේ විදේශ රටවල් වල තියෙන මේ ආකර්ෂණීය බඩු ඔවුන් අරගෙන කාගවරා ලංකාවට එවනවා. මේ රට විරුවන් ලංකාවට එන්න කලින් මාස 4ක 5ක ඔවුන්ගේ වැටුප එකතු කරලා තමයි මේ බඩු දාන්නේ. ඒ දාපු බඩු වලට ඇත්තටම වන්දියක් ලබා ගන්න ඕන. ඒ වන්දිය ලබා ගන්න අපි මේ රජයෙන් වන්දි ඉල්ලන එකක් නෙමෙයි. අපි දන්නවා නැව් ලෝකල් ඒජන්ට් ඉන්නවා. ඒ වගේ නැව් සමාගම ඉන්නවා. මේ නැව් සමාගමෙන් මේ වන්දි ලබාගෙන ඒක මේ රට තුල ඉන්න මේ ශ්‍රී ලාංකිකයන්ට මේ ඉන්න විදේශ ශ්‍රමිකයන්ට ලබා දීමට රජය මැදිහත් වෙන්න කියන ඉල්ලීම අපි මේ අවස්ථාවේදී කරනවා. මුහුදුපත් වීමත් එක්ක ඔබතුමාලාගේ කන්ටේනර්ස් කොච්චර ප්‍රමාණයක් හානියට ලක් වුණාද? මම නිර්මාණ ග්ලෝබල් ආයතනයෙන් දාපු කන්ටේනර්ස් හතරක් තියෙනවා. ඊට හා සමග වෙනත් ආයතනවල කාගොත් ඇති මම දන්නේ නැහැ. හරියට ප්‍රමාණය දන්නේ නැහැ. නමුත් මගේ සම්බන්ධව කන්ටේනර්ස් හතරක් දෙවි ගිහිල්ලා තියෙනවා. උච්චර අලාවානියක් ඔබතුමාට සිද්ධ වෙලා තියෙනවා. උන් තාම ප්‍රෙඩිකලේෂන් හරියට දීලා නැහැ. මම හිතන විදිහට මිලියන් 48ක් පමණ අලාභාණියක් වෙලා තියෙනවා. දැන් ඔබතුමාලාගේ නැව නියෝජිත මහතා මොකද්ද කියලා තියෙන්නේ මේ වෙනකොට? ඊට වශයෙන්ම දැන් වෙනකොට මෙහෙන් තව වார்த்தාවක් ගිහිල්ලත් නැහැ. තව මේ කන්ටේනර්ස් ටිකට මොනවද උනේවත් කියලා. ඔවුන් කියන්නේ මෙහෙන් වார்த்தාව වෙනකන් නේ. මොකද මිනිසුන්ට තියෙන අපහසුතාවකම් මැද මේක මාස දෙකක් තුනක් කරන තුර මේක විසඳුමක් එන්න ඕනේ. මේක අපි ඒ කට්ටිය කියන එක අහගෙන බැරි නිසා තමයි අපි කොළඹ ව්‍යාපාරික සංගමයේ වශයෙන් අපි මේකට නීතියානුකූල පැත්තත් අපි බැලුවේ පටන් ගත්ත වෙලාවේ. 104 දෙනෙක්ගේ බඩු තියෙනවා. මිලියන් 48ක සමාන එකට එස්ටිමේට් එක දීලා තියෙනවා. ඒ මිලියන් 48ේම අපි එක එක්කෙනාගේ වැලියුේෂන් එක අපි අරගෙන තියෙන්නේ මෙන්න මෙච්චරයි කියලා. ඔබතුමාලා මොකද්ද දැන් රජයේ පැත්තෙන් වෙන්න ඕනේ කාර්යය මොකද්ද ඔබතුමාලා බලාපොරොත්තු වෙන්නේ? මම හිතනවා රජය මේකට අනිවාර්යයෙන්ම මොනවාරි සාධාරණ කිස්තු කරයි කියලා. මොකද ඒ කට්ටිය මේ රට විරුවන වෙනුවෙන් ගොඩක් දේවල් කරලා තියෙනවා. මේ අතර මෙම නෞකා ගිනි ගැනීමෙන් පසු දීවරදල් ආම්පන්න හානියටපත් වූ සියලු දීවරින් වෙනුවෙන් නව දල් ආම්පන්න ලබා දීම දීවර අමාත්‍යාංශයේදී දීවර අමාත්‍ය ඩග්ලස් දේවානන්ද මහතාගේ සහ රාජ්‍ය අමාත්‍ය කංචන විජේසේකර මහතාගේ සහභාගීත්වයෙන් සිදු කෙරුණා. රුපියල් කෝටියකට වැඩි මුදලක් වැය කරමින් ඉදිකර ඇති මැදවැච්චිය ආර්ථික මධ්‍යස්ථානය මේ වන විට මුළුමනින්ම වැසී ගොස් තිබෙනවා. හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා විසින් පසුගිය 2017 වර්ෂයේදී ජනතා අයිතියට පත් කළ මැදවැච්චිය බර්ටි ප්‍රේමලාල් ආර්ථික මධ්‍යස්ථානය කඩකාමර 28ක් පරිපාලන ගොඩනැගිල්ලක් සහ කාර්යාල කාමර දෙකකින් සමන්විත දැවැන්ත ව්‍යාපෘතියක්. උතුරුමැද පළාත් සභාව යටතේ රුපියල් කෝටියකට වැඩි මුදලක් වැය කරමින් ඉදිකළ මෙම ආර්ථික මධ්‍යස්ථානය මේ වන විට උපන් ගේම මියගොස් ඇති බවයි එහි ගිය අපට දැක ගැනීමට හැකි වුණේ. එවක බලධාරීන් විසින් අවිධිමත් ලෙස සිදු කළ කඩ බෙදා දීම් හේතුවෙන් මෙය වැසී ගිය බවත් මෙයට නැවත පණ දීමට නම් මැදවැච්චිය විවිධ සේවා සමූපකාර සමිතියට මෙම ආර්ථික මධ්‍යස්ථානය ලබා දිය යුතු බවත් මැදවැච්චිය විවිධ සේවා සමූපකාර සමිතිය බලධාරීන් හරින්ගෙන් ඉල්ලීම් කර තිබෙනවා. රජයේ මුදලක් වේදන් කළා මෙදවචී ආර්ථික මධ්‍යස්ථානයේ සකස් කළා තේ. ඉතින් ඒකෙන් නිසි ප්‍රයෝජනයක් ලබා ගැනීම වෙන්නේ. අදාළ බලධාරීන් මේ ආර්ථික මධ්‍යස්ථාන ලබා දුන්නොත් අපේ තියෙන යාන්ත්‍රණය හරහා අපේ ව්‍යාපාරික පසුබිම් මත අපිට පුළුවන් ගොවි මහතුන්ගේ එළවලු ඉතා සෞඛ්‍ය ආරක්ෂිතව ඒ වගේම හානි නොවන පරිදි ප්‍රවාහනය කරලා එතනින් බෙදහැරීම් කරන්න. ඒත් අපිට සම්පකාර සමිතියේ බොහොමයක් එක්ක අපි මේ තොග බරු ගනුදෙනු කිරීම කරනවා. උතුරුමැද පළාතේ ඒකාබද්ධ තොග බෙදහැරීම් මෙම ගොඩනැගිලි සංකීර්ණය මේ වන විට පරවියන්ගේ පාරාදීසයක් බවට පත්ව ඇති අතර පසුගිය කාලයේ පුරාවටම මෙම ගොඩනැගිල්ලේ කඩකාමර වෙන් කර දීමේදී අක්‍රමිකතා රැසක් සිදුව ඇති බවයි අපට වාර්තා වුණේ. මෙම ආර්ථික මධ්‍යස්ථානය ප්‍රධාන අමාත්‍යංශය යටතේ පාලනය වන බවත් තවමත් එහි පාලනය පළාත් පාලන දෙපාර්තමේන්තුවට ලැබී නොමැති බවත් උතුරුමැද පළාත් පාලන කොමසාරිස් එන්.එච්.ආර්. නිශාන්ත මහතා සඳහන් කළා. කෙසේ වෙතත් ජනතා මුදල් වැය කරමින් ඉදිකර ඇති මෙම දැවැන්ත ව්‍යාපෘතිය බලදායී කාර්යයක් සඳහා යොමු කරවීම බලධාරීන්ගේ වගකීමක් බව අපි අවධාරණය කරන්නෙමු. උදැසන පුවත් විකාශය අවසන්. යලිත් හොමෙමු මධ්‍යන පුවත් විකාශයත් සමගින්. ඔබට සුබ දවසක්.
දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.